වැලන්ටයින් කියන්නේ කෙල්ලෙක්ගෙයි කොල්ලෙක්ගෙයි ආදරය ගැන විතරක්ම නෙවෙයි. මේක හැම විදිහකම ආදරය ගැන මතක් කරන්න ඕන දවසක්. අම්මලා තාත්තලාට දරුවන්ට වගේම අපේ පවුලේ අයට තියෙන ආදරය. හැමදාම අපිත් එක්ක ඉන්න යාළුවෝ අතර තියෙන ඒ ලස්සන බැඳීම. නන්නා දුනන කෙනෙක්ට කරන පුංචි උදව්වක් ඇතුලේ තියෙන ඒ කරුණාවන්ත ආදරය. සත්තුන්ට, පරිසරයට වගේම මේ මුළු ලෝකයටම තියෙන ආදරය. ඇත්තම ආදරයට සීමා මායිම්වත් නමකුත් නිමාවකුත් නැහැ. මේ වැලන්ටයින් දවසේ ඔයාගේ ආදරය හැමෝටම දැනෙන්න දෙන්න. වැලන්ටයින් කියන්නේ කෙල්ලෙක්ගෙයි කොල්ලෙක්ගෙයි ආදරය ගැන විතරක්ම නෙවෙයි. මේක හැම විදිහකම ආදරය ගැන මතක් කරන්න ඕන දවසක්. අම්මලා තාත්තලාට දරුවන්ට වගේම අපේ පවුලේ අයට තියෙන ආදරය. හැමදාම අපිත් එක්ක ඉන්න යාළුවෝ අතර තියෙන ඒ ලස්සන බැඳීම. නන්නා දුනන කෙනෙක්ට කරන පුංචි උදව්වක් ඇතුලේ තියෙන ඒ කරුණාවන්ත ආදරය. සත්තුන්ට, පරිසරයට වගේම මේ මුළු ලෝකයටම තියෙන ආදරය. ඇත්තම ආදරයට සීමා මායිම්වත් නමකුත් නිමාවකුත් නැහැ. මේ වැලන්ටයින් දවසේ ඔයාගේ ආදරය හැමෝටම දැනෙන්න දෙන්න.